Good morning. අද වීඩියෝ එකක් කරන්න ගත්තේ කොරියාවේ මුදල් සහ කොරියාවේ මාසයක් ජීවත් වෙන්න කොපමණ වියදමක් යනවාද කියලා ඔයාලට පොඩි අයිඩියා එකක් දෙන්න. මොකද කොරියාවට එන්න බලාගෙන ඉන්න ගොඩ දෙනෙක් දැන් මේ channel එකේ ඉන්නවා. ඒ නිසා එයාලට පොඩි අයිඩියා එකක් දෙන්න හොඳයි කියලා හිතුණා. ඉතින් මේ වටපිටාව ඔයාලට පේනවා ඇති මං එළියේ ඉන්නේ. දැන් මේ උඩ තිබ්බ මේ තියෙන ගහේ කොළ වැහලා දැන් බිම සම්පූර්ණයෙන්ම කහ පාට වෙලා තියෙන්නේ. එහෙනම් මම ඔයාලට කොරියාවේ මුදල් වර්ග ටික ගැන පොඩි අයිඩියා එකක් දීලා ඉන්නම්. නෝටු වර්ග 4ක් තියෙනවා. මේ 4 තමයි භාවිතා වෙන්නේ. මෙන්න මේක තමයි 50000 කොලයක්. මේක තමයි වටිනාකමෙන් වැඩිම මුදල් නෝට්ටුව. මේකට කියන්නේ ඕමාන් වොන් කියලා. මාන් 5 කියලාත් අපි කියනවා. ඊගාවට තියෙන මෙන්න මේක වොන් 10000 කොලයක්. මේකට කියන්නේ මාන් වොන් කියලා. මම මේ වැය ගණන් රුපියල් වලින් කීයක් වෙනවද කියලා මේ වෙනම දාගෙන යන්නම් පහලින්. මේක තමයි ඊගා මුදල් නෝට්ටුව 5000 කොලයක්. මේකට කියන්නේ ඕචොන් වොන්. මේ මෙන්න මෙතන ගහලා තියෙනවා ඕචොන් වොන් කියලා කියන්නේ. ඊගාවට තියෙන වටිනාකමෙන් අඩුම මුදල් නෝට්ටුව 10 කොලයක්. මේකට කියන්නේ චොන් වොන් කියලා. මෙන්න මෙතන තියෙනවා ඉස්සරහා. ඒ වගේම කියන්න ඕනේ කොරියාවේ දවසක් වැඩ කරත් මෙතන තියෙන මුදල් නෝට්ටු ප්‍රමාණය ගානට වඩා මුදලක් හොයන්න පුළුවන්. මෙතන තියෙනවා මාන් 6යි. මාන් 6යි චොනන් 6ක්. මීට වඩා ගාණක් හොයන්න පුළුවන් කොරියාවේ දවසක් කුලී වැඩක් කරත් මීට වඩා මුදලක් දවසකට අපිට හම්බ වෙනවා. එහෙනම් ඊගාවට මම ඔයාලට පෙන්නන්නම් කාසි වර්ග ටික. මෙතන තියෙනවා වටිනාකමෙන් වැඩිම කාසිය 500 කාසියක්. මේකට කියන්නේ ඕබෙක් වොන්. මේක තමයි වටිනාකමෙන් වැඩිම කාසිය. ඊගාවට තියෙනවා 100 කාසියක්. බෙක්කොන් කියලා කියන්නේ. මෙතන ගහලා තියෙනවා. පේන්නේ නැහැ වගේ. ඊගාවට තියෙනවා අනික් කාසිය 50 කාසියක්. මේකට කියන්නේ ඕසිප් වොන්. ඊගාවට තියෙනවා වටිනාකමෙන් අඩුම කාසිය. මේකට කියන්නේ සිප් වොන් කියලා. මේවා නැතිව රුපියල් වලින් චූටි ගාණක් වෙන්නේ. මම ගණන් ටික ඉතින් වෙනම දාන් යනනම් ඔයාලට පොඩි අයිඩියා එකක් ගන්න. හරි. එහෙනම් මම ඊගාවට කියන්නම් කොරියාවේ මාසයක් ජීවත් වෙන්න කොපමණ මුදලක් යනවද කියලා. ඉතින් මේක කෙනාගෙන් කෙනාට වෙනස් වෙන්න පුළුවන්. ඒ වියදමේ හැටියට මම කියන්නම් මට යන වියදම් ටික. මුලින්ම මම කියන්නම් කොරියාවේ සල්ලි හම්බ කරන්න පුළුවන්. ඒ වගේම සල්ලි නාස්ති කරන්නත් පුළුවන්. ඒ නිසා සල්ලි නාස්ති කරන දේවල් වලට යන්න එපා. ඉතුරු කරන්න බලන්න. ගොඩක් මහන්සි වෙලා කොරියාවට ඇවිල්ලා මහන්සි වෙලා හම්බ කරන්නේ සල්ලි පරිස්සම් කරගන්න. හරි. එහෙනම් බලමු මට මාසයකට කොච්චර වියදමක් කොරියාවේදී වියදම් වෙනවද කියලා. අපි කොරියාවේදී ලංකාවේ කෑම උයාගෙන කන්නේ. ලංකාවේ කෑම බඩු ගන්න අපිට මේ ළඟම තියෙන දෙතුන්පළම්ම ඒසියන් මාර්ට්. ඒවැය තියෙන ලංකාවේ සියලුම දේවල් මිරිස් තුනපා ඒ හැමදේම වගේම එළවලු වර්ග ඒ හැමදේම ඒසියන් මාර්ට් වලින් ගන්න ඕනි. මගේ ඒසියන් මාර්ට් වල කරපු වීඩියෝ එකකුත් ඇති. ඔයි නම් ගිහින් බලන්න පුළුවන් ඔයාලට. ඒසියන් මාර්ට් දෙක තුනම තියෙන. ඒ වගේම මේ කොරියාවේ සුපර් මාකට් තියෙනවා. ඒ නිසා ඒවෙන් අපි බඩු අඩු වෙන්න ගිහින් අරන් එනවා. මාතේටම එකපාර අරන් එන්නේ. ළඟ තියෙන නිසා සැරින් සැරේ අඩු වෙන්න ගිහින් අරන් එනවා. ඉතින් අපි කෑමට විතරක් එකතු කරනවා. අපි ඉන්න ලංකාවේ කට්ටියගෙන් ලංකාවේ දැන් ඉන්නවා ලංකාවේ 4 දෙනෙක්. ඒ 4 දෙනාගෙන් අපි මාන් 20 මාන් 80ක් එකතු කරනවා මාසයකට. ඒ මාන් 80ෙන් තමයි අපි කෑම බඩු මේ ගේන්නේ සියලුම දේවල්. කෙනෙක්ගේ මාන් 20යි යන්නේ. එතකොට මාන් 20ක් වෙනම අයින් කරන්න වෙනවා කෑමට. ඊගාවට සීතල කාලේට අපිට තව ටිකක් වියදම් යනවා. මොකද සීතල කාලේට උණු වතුර ගන්න අපේ තියෙන්නේ උණු මේ තෙල් වලින් වැඩ කරන හීටරයක්. ඒක නිසා සීතල කාලේට ඒකට වෙනම ගාණක් යනවා. පෙලක් තැන් වල නම් මේවා කරන්ට් එකෙන් වැඩ කරන තැන් තියෙනවා. එහෙම තිබ්බනම් අපිට වියදම් වෙන්නේ නැහැ. මොකද කරන්ට් බිල්ල ගෙවන්නේ කම්පැනි නිසා. තව වියදම් යන දේවල් තමයි සාමාන්‍යයෙන්
ගොඩක් කොරියාවේ කම්පැනි වල මේ කාමර වලට කපන්නේ සමහර තැන් තියෙනවා එහෙම ගණන් කපන මාන් 10 15 වගේ කපන තැන් තියෙනවා. එහෙම වුණොත් තව මාන් 10ක් 15ක් වෙනම යනවා. අපේ කම්පැනියේ කාමර වලට කිසිම මුදලක් අය කරන්නේ නැහැ. ඒ නිසා ඒ ගාන අපිට ඉතුරු වෙනවා. එළිය කාමරයක හිටියොත් ටිකක් වියදම් වෙනවා. මොකද එළිය කාමර ගණන් මාන් 30ක් 40ක් වෙනවා මාසයක කුලිය. ඒ වගේම ලයිට් බිල්, වතුර බිල්, ඊට අමතරව එළිය කාමරයක ඉඳන් මග වියදම්. මොකද එළිය කාමරයක ඉඳන් කම්පැනි ගාවම කාමර හම්බෙන්නේ නැහැ. ඉතින් බස් එකේ යන්න ඕනි. එතකොට මේ මග වියදම් යනවා. එතකොට මාසයකට මාන් 30ක් 40ක් 50ක් වගේ මුදලක් වෙනම අයින් කරන්න දෙනවා එළිය කාමරයක හිටියොත්. එතකොට ලොකු ගාණක්. ඒක අපරාධ නිසා කම්පැනි කාමර වල ඉන්නවනම් හොඳයි. ඉතින් කම්පැනි කාමර මහා ලොකු පහසුකම් නැහැ. මොකද කොරියාවේ ගොඩක් තැන්වල කම්පැනි වල එක කාමරයක දෙන්නෙක් තුන් දෙනෙක් වගේ ඉන්නවා. ඒ නිසා පහසුකම් බලාගෙන ඉන්න එපා. තනි කාමරවල ඉන්න ඕනි කියලා. ඉතින් කට්ටක් කාගෙන ඇහිල්ලා ඉක්මනින් යන්න බලාගෙන හම්බ කරගෙන යන්න බලාගෙන එන්න කොරියාවට. තව ඒ වගේම අපි මාන් 20 එකතු කරාට එළියට ගිහින් කන අවස්ථා තියෙනවා. එතකොට තව ගාණක් යනවා. ඉතින් කන බොන කෙනෙක් කොරියාවට ආවත් ගැටලුවක් නැහැ. ලොකු වියදමක් යන්නේ. දැන් සෝජුවක් එහෙම ගහන්න ඉතින් පොඩි ගාණක් යන්නේ. චොන් සම්බේකොන් මට මතක විදියට සෝජුවක්. ඉතින් චූටි ගාණක් වෙන්නේ. මහ ලොකු ගාණක් යන්නේ. ඉතින් ඒවට පුරුදු වෙන්න කියනව නෙමෙයි. ඉතින් ඇඟේ පැතේ අමාරුවට ඉතින් නිමාඩු දසර පොඩි ෂොට් එකක් දාලා හිටියට කමක් නැහැ. පුරුදු වෙන්න යන්න එපා. ඒවට ඇබ්බැහි වෙන්න යන්න එපා. ඉඳලා හිටලා පොඩි එකක් කරාට කමක් නැහැ. ඉතින් තව අපිට යන වියදම් ටික මොනවාද? මතක් වෙන්නේ නැහැ. එළිය දැන් සීතලයි. මට නම් අනිත් දේවල් වලට වඩා අනිත් අයට වඩා වියදම් යනවා. මොකද මට නිමාඩු දවසක් හම්බුණා. මම ඉන්නේ කැමරාවත් තරම් කොහේ හරි යනවා. වීඩියෝ එකක් ගන්න ඔයාලට කොරියාවේ මොකක් කරන දෙයක් ගැන ඔයාලට පෙන්වන්න. ඒ නිසා මට තව වියදම් යනවා. සාමාන්‍යයෙන් මට මාසයකට වියදම යනවා. කෑම වියදම මාන් 20ක් අයින් කරොත් ඊට අමතරව මගේ අනික් වියදම් වලට මාන් 30ක් හෝ 40ක මුදලක් තව අයින් කරන්න වෙනවා. එතකොට මාන් 50ක 60ක මුදලක් මට වෙනම පඩියෙන් අයින් කරන්න වෙනවා මගේ වියදම් වලට. ඉතුරු හරිය තමයි ලංකාවට දාන්න පුළුවන් කමක් තියෙන්නේ. ඉතින් ඒක ඉතින් හැම මාසෙම ගොඩ දෙනේ මගේ පඩිය කීයද කියලා අහලා තිබ්බා. ඒක ඉතින් හැම මාසෙම එකම මට්ටමේ පඩිය නෙමෙයි තියෙන්නේ. අපිට ගෙවන්නේ වැඩ කරන විදිහට, වැඩ කරන දවස් ගන්නට, වැඩ කරන පැය ගන්නට. ඒක නිසා එක පඩියක් නැහැ. එක එක ගණන් තමයි පඩිය සෙට් වෙන්නේ. ඒක නිසා ස්ථිරවම ගාණක් කියන්න බෑ. ඉතින් සාමාන්‍යයෙන් මට මාසයකට මාන් 50ක් 60ක් අයින් කරලා සාමාන්‍යයෙන් මාන් 150ක් ලංකාවට දැම්මත් මාන් 150ක් කියන්නේ ලංකාවේ සල්ලි වලින් මේ කාලේ හැටියට දැන් තියෙන ඩොලර් එකේ රේට් එකත් එක්ක හැටියට ලස්ස 4ක් හෝ ලස්ස 4කට වැඩි ගාණක් වෙනවා. ඉතින් ඒ වගේ ගාණක් දාන්න පුළුවන්. දැන් නම් කොරියාවේ 8-5 වැඩ කරත් මාන් 200කට වැඩි මුදලක් ගන්න පුළුවන්. මාන් 200ට වඩා අනිවාර්යෙන් ගන්න පුළුවන්. මොකද කොරියාවේ 8-5 නෙමෙයි වැඩ කරන්නේ. ගොඩක් තැන්වල පැය 12 13 14 15 16 ඒ වගේ වැඩ කරනවා. කොරියාවේ ඉතින් ගොඩක් වැඩ කරන්න ඕනි. ওই විදිහට තමයි ඉතින් අපිට වියදම් වෙන්නේ. හරි, එහෙනම් මේ වීඩියෝ එක මෙතනින් ඉවර කරන්නම්. ඔයාලට කොරියාවේ මාසෙක කොච්චර වියදමක් යනවද? ඒ වගේම කොරියාවේ මුදල් නෝට්ටු ගැන පොඩි අයිඩියා එකක් එන්න ඇති කියලා හිතනවා මේ වීඩියෝ එකෙන්. එහෙනම් ඉතින් මේ වීඩියෝ එක ඉවර කරන්න. තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් ගිහිල්ලා එන්න හැමෝටම ජය වේවා. ඒ වගේම රංගල් පේජ් එකටත් ලයික් එකක් දාගෙන යන්න.